ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. අද මේ ඔයාලා එකතු වෙලා ඉන්න රිෂාන් කන් YouTube channel එකෙන් ගෙන තවත් මලුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගෙනලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එක. අන්න ඒ වීඩියෝ එක මේ දවස්වල TikTok එකේ trending යන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් touch කරලා එයා මෙතන තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ videos දාපු සැනින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එක මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාන් පස්සේ ඔයාට මේ වගේ application එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ application එක තමයි ඔයා download කරගන්න ඕනේ. හරි මේ application එක මම download කරපු නිසා මම මුලින්ම මේ application එක open කරගන්නවා. හරි මේ application එක open කරගත්තාන් පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආඩ කරන්න තියෙන මේ උඩම තියෙන new project කියන එක ටච් කරගන්න. හරි ඒක ටච් කරගත්තාන් පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතනට ෆොටෝ 13ක් සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 13ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 13ක් මේ විදිහට සිලෙක්ට් කරලා මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ ටික මෙතනට සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාලට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆෝමැට් කියන එකක්. අන්න ඒ ෆෝමැට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා 9:16 කියන එක සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ කළු පාට frame එකේ ගානට මේ ෆොටෝ එක මේ විදිහට හදාගන්න. හරි මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට frame එකේ ගානට හදාගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මේ zone කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් අයිකන් එක ටච් කරලා මේ from device කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මියුසික් ට්‍රැක් එක. අන්නේ මියුසික් ට්‍රැක් එක ඔයා ඩවුන්ලෝඩ් කරලා මෙතනට ඇඩ් කරගන්න. හරි එහෙනම් මම ඩවුන්ලෝඩ් කරගත්ත මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එක මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගන්න. හරි මම ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක දාන විදිය. ඉතින් ඔයාලට පුළුවන් අන්න ඒ විදියට මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගන්න. හරි එහෙනම් මම මේ විදියට මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක මේ විදියට හදාගන්නවා. හරි මම මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක මේ විදිහට හදාගත්තා.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඇනිමේෂන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ කොම්බෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ ඇනිමේෂන් ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා මේ ෆොටෝ වල ඇනිමේෂන් දාන විදිය. ඔයාට පුළුවන් ඒක බලාගෙන මේ ෆොටෝ ටිකේ ඇනිමේෂන් ටික ඒ විදිහට සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මේ විදිහට මේ ඇනිමේෂන් ටික සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ අරි ලකුණ ටච් කරගන්න. හරි මම මේ ෆොටෝ වල ඇනිමේෂන් ටිකක් සිලෙක්ට් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ වීඩියෝ ඉෆෙක්ට් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ ඉෆෙක්ට් ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ ඉෆෙක්ට් ටිකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ අතරවෙනි යටම තියෙන ඉෆෙක්ට් එක මේ විදිහට සිලෙක්ට් කරලා මේ හරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මෙන්න මේ පළවෙනි ෆොටෝ එක ගාවට වෙනකම් මෙන්න මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකකටම මේ ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ විදිහට මේ හැම ෆොටෝ එකකටම මේ ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ කොපි අයිකන් එක ටච් කරගන්න. ඒක ටච් කරලා මේ හැම ෆොටෝ එකකටම මේ විදිහට සිලෙක්ට් කරගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කළා මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කළා මෙන්න මේ අයිකන් එක ටච් කළා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ වීඩියෝස් දාපු සැනින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.